මොකක්ද මාමගේ නම මොකක්ද? සිරිපාල. සිරිපාල. එන වාගේ සම්භවයේ සිංහලද දෙමළද? සිංහල. බෙන් බෙන් පිටකෙනත් තාත්තා වාගේ උක්කුරාල. තාත්තා සිංහල. අම්මා මුදලි යාම. අම්මා? අම්මා එමිලි නෝන. ඔය සිංහල. ඔයාට සිංහල තමයි ඔයාට උනට භාෂා පුළුවන් දෙමළව. ආ හරි හරි. ඉතින් මොනවද සිරිපාල මාමේ මේ ගමේ ඔගොල්ලන්ට දෙන අඩුපාඩු මොනවද? අපිට එහෙම ලොකු සල්ලි නැහැ. ආ බලන්න ඔයගොල්ලන්ගේ ගමට වැදගත්ම අත්‍යවශ්‍යම දේවල් මොනවද කියන එක දාගෙන අපිට පුළුවන් විදිහට දෙයක් කරන්න හිතන්නේදම නෙමෙයි මුදල් ලැබෙන විදිහට මේ අවුරුද්ද යම් දිනක හරි කොහොම හරි පුළුවන් දෙයක් කිරීම තමයි අපේ බලාපොරොත්තුව. ඒකට පොඩ්ඩක් කියන්න. நான் சொல்ல மாதிரி தான் அவங்கள்ட்ட வந்து இந்த வருஷத்துக்குல வந்து முடிஞ்ச அளவுக்கு உங்களோட அடிப்படை தேவை எது முக்கியமானதோ அதுக்கும் வந்து அவங்கள்ட்ட இருக்கின்ற நிதியின் அளவுக்கு ஏற்ப தான் அவங்களால செய்ய முடியும். அதனால உங்களுக்கு மிக முக்கியமானது என்ன? பொதுவாக பெரிய அளவில் சொல்லாம நார்மலாக சொல்ல தேவை மினிஸ்ட் வத்துர பானிய ஜல பாசுகம் முதலாவது வந்து அவங்களுக்கு வந்து குடிநீர் வசதிகளை ஏற்படுத்தி கொடுக்கறது. தெக்க சனிபாரக்ஷக வசிக்கிலி பாசுகம் நத்னம் ஏவா லபாதனேக. மற்றது வந்து அவங்களுக்கு மற்ற அவங்களுக்கு வந்து இந்த டோய்லெட் வசதிகளை கட்டித்தரது. இலங்கட்ட அத்தியாபனை இகனகண்ட தக்ஷ நம்ம இன்னவனம் ஏகொல்லண்ட பாசல் பொத் பேக் சபத்து வகை தேவால் அரந்தினேக. அதாவது படிப்பில் வந்து மிகவும் மிகவும் நல்லா படிக்கிற பிள்ளைகள் கஷ்டத்துக்கு மத்தியில் இருப்பாங்க. அவங்களுக்கு தேவையான பாடசாலை உபகரணங்கள் பொதுவாக பேக்கு புத்தகம் சப்பாத்து கொடுக்குறோம். இவகையும் அப்பிட்ட கௌரன் என்ன பொழுவான்னா சுவேங்கிய அவக்கரண்டு உதவ அவசியம் உதாரணம் எதுவும் மகாண்டு கிணத்த புழுவங்கம தீவனம் என்கிட்ட மெஷி மக்கள் இந்த சுய தொழில்களில் ஈடுபடக்கூடிய விருப்பமானவர்கள் இருப்பாங்க. உதாரணத்துக்கு தையல் தொழில் செய்கிற தையல் பழகிற செய்து அவங்களோட வாழ்வாதாரத்தை கொண்டு வர அளவுக்கு இருப்பாங்க. ஆனால் அவங்களுக்கு முதலீடு போடுறதுக்கு இல்லாமல் இருக்கும். அப்படியான ஆட்களுக்கு முதலீடு கொடுக்குறது. இது பஸ்ஸு இகனகாண்ட தக்ஷலமாக இன்னோனா ஏகோலண்ட சிஷத் கிரமையா. மற்றது வந்து நல்லா கட்டி நல்லா படி நல்ல அஞ்சாம் ஆண்டில் நல்லா படிக்கக்கூடிய பிள்ளைகளுக்கு போனால் அதுகளுக்கு வந்து இந்த அவங்களுக்கு ஊக்குவிப்பு தொகையாக படிக்கிற பிள்ளைகளுக்கு கொடுக்குறது. இதுக்கோட்ட மே பற்றியவில் கருணையோ மத்ராவிய எமதி என்னவாது மத்ரவிய இதுக்கோட்ட மத்ராவிய நிவாரணையிட்ட சரி மகாஜனதாவ தனுவாத்கிரியை வர சட்டான் அனிவாரம் சொல்லி அதாவது வந்து இந்த போதைப்பொருளுக்கு உள்ளாக்கப்பட்ட கிராமம்னு சொன்னால் அவங்களுக்கான விழிப்புணர்வு சம்பந்தமான நிகழ்வுகளை நடத்துவது. நிஷ்பாதனே මේ බොහොම තීරණාත්මක දෙයක් කිව්වා බයත්ති තුන. ඒ කියන්නේ මද්ද්‍රව්‍ය කිව්ව මොනවද? මද්ද්‍රව්‍ය කියන්නේ මේ ගංජාද? මේ කසිප්පු පෙරණ එක තමයි මේ තියෙන්නේ. මේ පැතිවල මේ කසිප්පු බංගිත ලෙඩියක් කියලා. අර අපි වැටි අල්ලන්නෙත් නෑ කසිප්පු. ගණන් ගන්නෙත් නෑ. මේ පැති නෝමල්ද? හරි. එතකොට මම හිතන ලොකු දෙයක් මම තොප්පියක් ගලවන්න දාගන්න. ඉතින් ඊළඟට අපි සහ මේ දැන් පෝෂණ වැඩසටහනේ කියන්නේ බබාලා හම්බෙන්නේ අම්මලට පෝෂණ මල්ල. ඒ වගේම අපි ගිය පාර කරේ අර වේලිසලාක ඒ වගේ දේවල්. අර්ථය වන්ද කර්පණී තායිමාරක අවங்களுக்கு உணர்வு அதாவது ஊக்கு அந்த ஊட்டச்சத்து மிக்க அந்த பொருட்கள் சாப்பாடு பொதிகள் கொடுப்பாங்க. அடுத்தது வந்து கஷ்டப்பட்டவர்களுக்கு உணர்வு ஒய்கொல்லங்கே தென் வைத்திய கந்தவரு ஏன் பார்த்துல தேனும் அந்த வைத்திய கந்தவரு சமாளிக்க காரணம் ஆனே வைத்திய மகாகால அரை நவருத்து கணக்கு இதுங்க ஏ வகை தேவால் கரணும் வைத்திய கந்தவரு. அடுத்தது வந்து சுகாதார சேவை பாக்கெட் சேவைன்னு சொல்லுவாங்க. சுகாதார
ප්‍රචනය සම්බන්ධ වනාකරක විජයප්‍රේණ සුලසල උදයන සේවා. ඊට පස්සේ මේ පාසල් වලට එකන භෞතික සම්පත් පුස්තකාල පරිගණකයක් ක්‍රීඩා භාණ්ඩ වගේ දේවල් වන්ද පාඩශාලයලක වන්ද නූලහඟ මෙතද වන්ද කණනි වසය කොම්පියුටර් අද සම්බන්ධමානද මෙතද වන්ද විලාටු උපකරණංගල් පුඩු අපේන වසදේක සේවා. ඉතින් ඔය වගේ දේවල් තමයි අපි කරන්නේ. එතකොට ඔය කිය ඔක්කොම මෙහෙට එකපාර කරන්න බෑ. එකක් දෙකක් අපිට පුළුවන් විදිහට කරලා යන්න පුළුවන්. අපි මේ ආවේ ඕගොල්ලන්ගේ ප්‍රමුඛතා මොනවද වැදගත්ම දේවල් කියලා අසා දැනගන්න. අවංග අන්ද අවංග නම්බර්ස්ල ஊடாக செய்கின்ற அந்த வேல திட்டங்களின் இவ்வளவுதான் வேல செய்யிறது. இதெல்லாம் வந்து எல்லாத்தையும் ஒருமிக்கி செய்யலாது. ஒன்று ரெண்டு அவங்கள முடிஞ்ச அளவுக்கு செய்வாங்க. எதிர்காலத்தில் அந்த வேலை திட்டங்கள் அவ்வளோத்தையும் மக்கள் இந்த தேவைக்கேற்ப செய்கிறதுக்கு இருக்காங்களாம். அதே நேரத்தில் இப்போ முதலாவதாக என்ன மிக முக்கியமானது அதை கொஞ்சம் அவங்ககிட்ட சொல்லட்டும். இதுதான் எங்களுக்கு தேவை. இப்போதைக்கு டேங்கி என்ன மனுவாது உங்கள்கிட்ட ஏகனே அப்ப முலிம்ம பெதகத்ம அவசிய கரெண்டோன தேவல் மனுவாது கீழ කියන්න. අපිට පානි ජලය අපිට ලැබෙනවා. ඒකට ෆිල්ටර් කරලා එවෙන්නේ. ඕ. දැන් මේකට දැන් මුදලක් ගෙවනවා. ඒ මුදලෙන් දීලා අපි නාණ්ඩයි වලම් මුතු හොදන්නයි ගන්නෙ. මේ වෙනම ගන්නවා මේ රුපියල් 3යි. රුපියල් 3ක් දීලා ඒත්‍යක් අපි බොණ්ඩ ගන්නවා. ඒක හැමෝම ගන්නෙත් නෑ. කියන්නේ සාමාන්‍ය තියෙන මිනිහෙක් ගන්නවා. දානි මිනිස්සු ඒ වතුර තම දෙන්නේ බොන්නේ. මේවද පවුල් ඔක්කොම කීයක් ඉන්නවද මේවද පවුල්? ඔක්කොම දැන් නෝන මේ ලිස්ට් එකක් නැති අයත් ඉන්නවා මේකේ. ඡන්ද දාන්න කැමති නැහැ, යන්නෙත් නැහැ සමහර අය. ඡන්ද පොම්ලි යන්න පුරවන්න. ඒ වාගේ 300 ගණක් ඉන්නවා. 300 මෙහෙරේ සොරිවිල කීයක් ඉන්නවද? සොරිවිල 375ක් ඉන්නවා. පවුල්? ඔව්. මේ තමයි වැඩිම ඉන්නේ. මේ ටිකේ 375ක් ඉන්නවා. ඔව් මෙහෙ වටේට මෙන්න මෙහෙනත් තියෙන ගෙවල් මේ පැත්තෙත් තියෙන. දැන් මේ කෙලින් පාර. දැන් එතකොට මේ ඇවිල්ලා ඉන්නේ කීයද? අපි ගමටම දැන් අපි මේ ටොයිලට් එකක් හදමු මෙතන කියලා තමයි මේ හරිය වාගේ තමයි එකතු කරගත්තේ. ඕ අනිත් ඒ ගෑනු අය ගොඩාක් මේ යනවා එහාට. මේ ඒරියා එකෙන් ටොයිලට් අඩුයි. ඔව්. ඒ හින්දා මේ මේ දේවාලෙ ගැන පොඩි තැනක් පවුල් කීයක්ද ඔක්කොම 375ක් ඉන්නවා. ඒකෙන් 300කට විතර තමයි මේ අහත් මේ 300කට ටොයිලට් නැහැ. කැලේ තමයි යන්නේ. ඒ පානීය ජලය කියන්නේ මේ 83 හදපු ටැංකිය තමයි තියෙන්නේ. ඒ සිස්ටම් එක තමයි තියෙන්නේ තාම. ඒකින් තමයි දැන් වතුර මේ ගම කෝපි කෝපි කලර් එකටත් එනවා. වතුර. දැන් එහෙනම් දීලා කියලා තියෙන්නේ අපිට මේ බොණ්ඩ එපා බොණකට උණු කරලා බොණ්ඩ කියලා. ස්වභාවයෙන්ම කරන්නේ වතුර. කෝපි ඒ පාටට එන්නේ දුඹුරු පාටට තමයි වතුර එන්නේ. 83 හදපු ටැංකිය තමයි තාමත් තියෙන්නේ. ඒ ඉන්න ෆිල්ටර්ස් නේම නැහැ. ෆිල්ටර්ස් තියෙනවා. ඒක මාරු කරන්නේ. හරි ඔර ඔගොල්ලන්ගේ වැසිකිලි දැන් ඔගොල්ලෝ පොදු වැසිකිලිද බලාපොරොත්තු වෙන පොදු හැදුවොත් පුළුවන්ද යූස් කරන්න? මේ හරි වාගේ නම් පොදු එකක් කරාගත්තන පාවිච්චි කරන්න මේ හරි වාගේ. මේ මේ හරි කී දෙනෙක් ඉන්නවද පවුල්? මේ හරි පවුල් 8ක් විතර ඉන්නවා. පවුල් 8ක්. තව මොනවද? අනිත් එක තමයි අධ්‍යාපන පැත්තේ. අධ්‍යාපන පුස්තකාලේ හැම දෙමොත් හොඳයිනේ. හා. පුස්තකාලේ නේ මේ ගමට. ඉස්සර තියුණා දැන් සභාවේ තියුණා. ඔව්. දැන් නෑ ඒක. ඒ වගේ ප්‍රශ්න තියෙනවා. ඔව්. දැන් මම මේ මරණ සාතියක් නැතුව පවර ගැනීමට බෑ. මහවැලියෙන් දෙන්නෙත් නෑ. දැන් ග්‍රාම දෙනවනම් දැන් යමේ ග්‍රාම දෙනවනම් අර ඉස්සර හිටපු ග්‍රාම සේකරණවන්නත් මේ මහත්තයලා සම්බන්ධ නැහැ. මෙහාට මේ රජයේ නිලධාරලා කවුරුත් ආවේ නැහැ දවසල. එනවනම් ආමියේ පොලිසියෙන් ඇවිල්ලා යන්නේ. මේ මිනිස්සුත් එහාට යන්නේ. වාහන සද්දයක් ආවම ඔක්කොම කැලේ. මේ පැත්තේ කැලේ ගඟට යනකම් කැලේ. කැලේ ගිහලා ඉන්නේ. ඔයගොල්ලෝ මේ මේ පැති වලට ඔය කට්ටිය ඇවිල්ලා තියෙන උංග කොච්චර කල් ඉස්සර ඉඳ පුරාණ අවුරුදු 600ක් වැඩි ගන්න. බිම්ලාගල හාමුදුරුත් මෙහි ගමට ඇවිල්ලා තමයි ඉහිල්ලා තියෙන්නේ. මේ ගමේ
මිනිස්සු තමයි යාලට සල්ලි දීලා තියෙන පන්සලක් හදන. ඕ. ඒ කියන්නේ ඔයගොල්ලෝ සම්ප්‍රදායිකව මේ පැතිවල ඉඳපු කට්ටිය ඔයගොල්ලෝ. එදා ඉඳලා දෙමළ සිංහල ඉඳලා තියෙන්නේ. මඩකොළු පැත්තෙන් වැඩට ආපු අය මෙහෙන් පදිංචි වුණා. නුවර පැත්තෙන් මාතර පැත්තෙන් ආපු අය මෙහෙන් පදිංචි වුණා. වෙළඳාමට ආපු. ඕ. එහෙම. ඒ දවස්වල සල්ලි වලට නෙමෙයි මේ කරන බඩු දීලා. බඩු හොමාරෝ. ඔය කියන්නේ මොන කාලේද? ඒකද අපේ තාත්තලා ඉන්න කාලේ. පවා බාණ්ඩ හොමාරු වෙලා තියෙනවා. ඒක ගොඩාක් ඈත නෙමෙයි දැන් අවුරුදු 100කුත් නෑ මම. ඒ කියන්නේ අවුරුදු 50. දැන් මේ දේවාලත් අවුරුදු 600කට වැඩිම දේවාලයක් තමයි දැන් මේ මේක පුනර්ස්ථාපන කරලා දැන් මේ කරලා තියෙන්නේ. මේ දේවාලත් තියලා තියෙන්නේ ඒ ඕඩේ පැත්තේ. ඕ. මේ මේ ඉඳලා හදවලා දැන් ගංගේ දේවාලත් මේ ඔක්කොම මහවිලි කියලා දැන් සොරවිල මහවිලි දීලා තියෙන්නේ. දැන් මෙතන ගම්මානක් තිබුණා පුදුවලි කියලා. ගටාමුණ කියලා එහා පැත්තේ. එහා පැත්තේ සොරවිල. මේ ගම්මාන තුනක් එකතු කරලා තමයි මෙතන දැන් සොරවිල කියලා. තමයි මේ ගම තුනම එකතැනකට අරන් ඇවිල්ලා මේක තියෙන්නේ. නැත්තම් ඉස්සර කීප් කීප් වෙනක් විතර ඉඳලා තියෙන්නේ. ඉස්සර කන්දා මුත්තා කියලා තියාගෙන දෙලා. ඊට පස්සේ මිල් බයිට්ලා ඉස්පිතාලේ බබා හම්බෙන්න පස්සේ සිංහල නම් කියලා. තමයි බෙදෙන ළමයින්ට. තමහර දැන් මේ නම සිංහල ඇති ඒවට අකුරක්වත් බෑ කියවන්නත් බෑ වචනයක්වත් බෑ. එහෙමත් ඉන්නවා. දැන් නෝන්ලා ඉන්න පැත්ත ඔක්කොම මහ කැලේ දවස්වල. දැන් ඔය ටවුන් මේ දැන් ගම් වෙලා. ගම් වෙලා. දැන් මේක විතරයි මේක මන මෙතන ගම්මානයක් සොරවිල මේකට මේ පුදු වෙලේ සොරවිල ගටමුණ මන පිටිය කරපොල ඒ වගේ අය හරි තමයි මිනිස්සු ඉඳලා තියෙන්නේ. ඒ කාලේ ඉඳලා. ඊට පස්සේ මහලියාවන් පස්සේ තමයි ඔක්කොම දැන් දිනු වෙලා. නේ ඒ කියන්නේ මේ ඇත්තරම මේ ලංකාවේ වැඩියේ වර්තා නොවුණු නිකන් වෙන් වෙච්ච ප්‍රදේශයක් වගේනේ. ඔව් දැන් ඉස්සර අපේ රජ කවුරුත් එන්නේ නැහැ. අපි මහ කුඹුර මේ දෙයියන්ගේ තමයි මේ මරමරගෙන යන්නේ. පෝර ගහන්නෙත් නැහැ. මැස්ස වානකොට මේ පූජාවත් කියලා එහෙම පැඩ් ටික ගිහිල්ලා එනවා. වතුර නැත්තම් මේ ගිහිල්ලා මුට්ටියක් තියලා බාර කරනවා. වහිනවා වතුර එනවා. ඒකෙන් තමයි අපි ජීවත් වෙන්නේ. ඒක තමයි මහ මේ සොරවිල කියලා. ඔව් සූර්යවිල. සොරවිල. සොරවිල කියන්නේ බත්විල. බත්විල කියන එක. දැන් ඒක එහෙම මේක වෙලා දැන් සොරවිලට ඇවිල්ලා තියෙනවා. ඒක සොරවිල කොහොමද සොරි වෙනවද? සොරවිල තමයි ඉන්නේ අපි දැන්. අධ්‍යාපනෙත් මේ ගමට ගත්තොත් සීරුලේල ඉන්නේ අපි. ඒකට දැනුත් මහත්තයා දැන් මේ දවස්වල තාත්තලා ඉන්න කාලේ මම දන්න පොඩි දවස්වල මේ ඉස්පිරිතාලත් තිබ්බා. කෝපරේටි තිබුණා. ඔව්. කෝපරේට් සමිතියක් තිබ්බා. පුස්තකාලයක් තිබුණා. මේ ගාමේ පුස්තකාලයක් තිබ්බා. අර වැඩ පුරුදු වෙන වළං පං උයන ඒවා කොහොම මේ තියෙනවනේ. ඒවා මේ කර්මාන්තයක් එහෙම තිබ්බා. දැන් මේ රට දිනුනොත් මේ ගම්මාට දැන් තියපු සම්බන්ධ අධ්‍යාපන බිඳුවට තියෙන්නේ. ඉස්කෝලේ යන්නේ නැහැ වැඩිපුර යන්නේ මිනිස්සු. මේ දේවාපියනොත් බොනවා. බීලා ඒකට ඒ පැත්තේ අනාගතේ ඒකට කරගෙන යනවා. ළමයි අම්මට පුළුවන් නම් මොක මොන හරි කරලා කුණුසාරිය අරගෙන ඒගොල්ල ඉස්කෝලේ යවනවා. ඒකෙන් මේ පහේ වසර වෙනකන් තියෙනවා. එතනින් පස්සේ මන පිට යන්න සල්ලි නේ බස් එකට යන්නේ. ඕන යනවා අනිත් ළමයි යනකොට තව දෙයක් තුනක් ගිහිල්ලා නැතර වෙනවා. දැනුත් දවස් 8ක් වෙන අදට බස් එකක් එනවා. අපි ගිහිල්ලා ඩිපෝ එක කතා කරලා බස් එකක් දාලා තිබ්බා. දැන් දවස් 8ක් වෙනවා බස් එක මෙහාට ආවමනේ. දැන් එහෙන් ඩිපෝ එක කතා කරාම ඩ්‍රයිවර් මහත්තයා නිවාඩුවේ. බස් එක කැඩිලලු. ඩ්‍රයිවර් මහත්තයා නිවාඩුවේලු මාසෙ තුනයි. හබයි මං තුත් මට කතා. බෙන ඩ්‍රයිවර් දාන්න නැතුව ඒ බස් එක නවත්තලා. දැන් මේ ගමේ මේ ඉස්කෝලේ යන ළමයි 55යි. මනින්දිරේ යන ළමයින් ඉන්නවා දෙමළ ඉස්කෝලේට මනවිලි මහා ඉස්කෝලේට 125ක්. දේ ළමයි අනාතේ. දේ බස් එක නේ. ඒ කෝලේ එක දුන්න ගමන් කියනවා හෙට යවනවා කියලා. පුර බස් නේ. දැන් ඉස්කෝලේ තියන්නේ ගමේ අයිනේ කරන්ට් වැට අයිනේ තමයි ඉස්කෝලේ තියන්නේ. ඒක අපි දැන් කතා කරලා දැන් අධ්‍යාපන කාර්යාලයට කතා කරලා තියනේ ග්‍රවුන්ඩ් එකට ගාන්න. ඒකට ගමේ වාසි ඒකට සල්ලි දෙනවා කිව්වා අර තැනකට තමයි හදන්න ඕනේ කියලා. ඒකට පිළිදෙන පොළනක තමයි ඉල්ලන්න තියන්නේ. සල්ලි අධ්‍යාපන කාර්යාලයක් නැල්ලු ඒකට සල්ලි. ඔයගොල්ලන්ට ඒකට සිංහල පොත් නෙවෙයි ඕනේ නේ.
දෙමළ පවුල් නේ සිංහල ඉස්කෝලේ යන ළමයිත් ඉන්නවා ඕ පාපියක් ඉන්නවා සිංහල ඉස්කෝලේ යන ළමයි ඇත්තටම අමුතුම කතන්දරයක් නේද දැන් මෙයා කඩින් බෙදු සර්පේදකම් කරන එකනේ හා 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 එයාටත් මේ වාට්ටු වෙන්නේ එයා ගමේ මේ ගෙදර කියාගෙන තමයි ලෙඩ්ඩු බෙහෙත් බඳින්නේ ඔක්කොම කරන්නේ එයා ලියාපදිංචි කරලා නැහැ මෙච්චර කාලයක් මෙයාගේ තාත් පරම්පරාව අතරක පරම්පරාව යන්නේ තව ලියාපදිංචි වෙලත් නැහැ ග්‍රාහකේ මහත්තයා හරහා තමයි මේකට එළියුම දුන්නා නම් දැන් ආමික එහෙමත් එනවා ඕ ආපුවාම මේකත් දුන්නා සිප්පු මේක සාතික එළියුවාම ග්‍රාහකේ මහත්තයා මේකට එළියුම දුන්නා නම් ග්‍රාහකේ සාතික කරලා දෙනවා එයාට අයිතියක් නැහැ එවට ගම් වෙනුවෙන් කරන එක. තව නෝනට ගිල නැතිව ඇති. මේ මහත්තයා වයස කීයද? මගේ 37යි. 37යි. රැකියාව? රැකියාව කොහෙද නැහැ. මොනවද? කොහෙද කියන්නේ? අපි. මේගොල්ලෝ? මෙයාලත් ගෙදරින් ඉන්න අය සමහර අය පොලිස් වලට. සමහර වැඩිපුර ඒ කියන්නේ එහෙම පිටරට ගිහිල්ලා ඒගොල්ලන්ගේ ජීවිතයේ අවුලක් වෙලා නැහැ හොඳයි. ගෙවල් හදාගෙන තියෙනවා. හරි නැතුව කරන්ට් එකේ අල්ලලා කට පැත්තකට ගිහිල්ලා ඒ කෙනෙකුට කකුල අමාරු තල්ලු කරලා දාලා මේ සාන්ති තව එක්කෙනෙක් මේ මෙතන ඉන්න එක්කෙනාගේ වැටිලා කට්ටු වැටිලා අතක් කැඩිලා එහෙම අහන්නේ ඡායයක් තියෙනවා නැතුව ගිය මිනිස්සු ආවු නැති ඇත් ඉන්නවා මේ ගමේ ගවර්න්මන්ට් ජොබ් කියලා කවුරුත් නැහැ ඉස්සර දැන් ආණ්ඩු දැන් පක්ෂ වෙන වැඩ කරලා දෙන්නෙක් විතර දැන් සභාවේ වැඩ කරනවා එච්චරයි පජේ ජීවේ කියන්නේ මේ මේ පැත්තේ කවුද දේශපාලන ඒ හා දේශ සභාවේ ඉතින් මොනවද ඔයගොල්ලන්ගේ අවශ්‍යතා තියෙන්නේ තව? දැන් ඔයගොල්ලෝ කිව්වා හරි බැස්ස කිලි පහසුකම අවශ්‍යතාවය තියෙනවා. හොඳයි. ඊළඟට පුස්තකාලයක් කියන අවශ්‍යතාවය. ඒ කියන්නේ සොරවිල අපි පාස් කරන ගාව ඉස්කෝලේනේ නේ ඉස්කෝලේ තියෙන්නේ නේ හොඳ තැනක් තියෙනවා ඒක හරහා ආ මහත්ය කියන්නේ මේ මේ පුස්තකාලයක් මුලින් ඉඳලා බිල්ඩින් හදලා කරන්නනේ නේ නෑ මේ බිල්ඩින් තියනවා දැන් ආ බිල්ඩින් තියනවා පොත් ටිකක් අවශ්‍යයි හා හා දෙමළ පොත් නේ ඕන වෙන්නේ නේ දෙකම දෙකම හරි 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 තව කියා පොඩි සාමාන්‍ය මෙහෙන් මොනවාරි කර්මාන්තයක් වාගේ ඇත මේ මිනිස්සු නිකම්ම ඉන්නේ යන මිනිස්සු යනවා කුණිසල්න හැමදාම ඒක කරන්න බෑ නම කාලයකට කරන්න බෑ මේ මොනවාරි කර්මාන්තයක් වාගේ සාමාන්‍ය අධ්‍යාපන පැත්තෙන් නැතුව ගෙවල් වල වැඩ ගන්න කැමති නෑ නේ ගෙවල් වල නෑ මං කියන්නේ කොළඹ පැත්තේ එහෙමත් ගින් තියෙනවා අනික සිංහල පැත්තේ නෑ ප්‍රශ්නයක් තියෙනවා නන්නේ වැඩි කීප දෙනෙක් ගිහිල්ලා පොඩි ඒ දවස්වල හරි මේක පොඩි දවස්වල යවලා මිනිස්සු ළමයි හොයාගන්නත් බැරුව ඒ මිනිස්සු ළමයි ලොකු වෙලා ළමිසි වෙලා දැන් එහෙමත් ඇවිල්ලා ඉන්නවා මේ මෙන්න මොනවද තියෙන්නේ මේ වලෙන් අහන්නකෝ මේගොල්ලෙන් අහලා උංගලගේ වර එදාවද අඩිපඩ තේවිගල එදා වෙරද මෙයාලා මොන හරි පොදුවෙන් තමයි ඉන්නා අස්වන් රැකියාවෙන් මාන මැසිමක් ඌරු පුලවුන්න රායිරි ගොන වේදෝර මිසි ඌ යගේ දෝෂයක් ඉතින් අද අපි ඇවිල්ලා ඉන්නේ දිමුලාගල ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ සොරිවිල කියන ප්‍රදේශයට. ඉතින් අපිට හම්බුණා මහත්ර කීප දෙනෙක්. ඉතින් අපි ගොඩක් ඒගොල්ලොත් කතා කරා පැයක් විතර.
ඉතින් කතා කරනකොට ඒගොල්ලන්ගේ අවශ්‍යතා ගොඩක් කිව්වා. දැන් මේ ප්‍රදේශයේ පවුල් 375ක් ඉන්නවා. මේ 375න් පවුල් 300ක් සඳහාම නැහැ වැසිකිලි. සහ මේගොල්ලන්ගේ කතන්දරය කිව්වා. ඉතින් කතන්දරේ ඇහුවාම ඒ වගේ කතන්දරයක් අද තමයි ඇහුවේ. ඇත්තට බොහොම රසවත් කතන්දරයක් නේද මනුරයි. ඉතින් අපිට අහන්න ලැබිලා නැහැ. ඇත්තටම ගොඩක් උදව් අපි කළ යුතු ප්‍රදේශයක්. සිංහල පවුල් ඉන්නවා, ඒ වගේම දෙමළ පවුල් ඉන්නවා ගොඩක්. සහ ඒ කට්ටියගේ මිශ්‍රණත් පවුල් ඉන්නවා. ඉතින් මේගොල්ලන්ගේ ප්‍රධානතම ඉල්ලීම වැසිකිලි. හේතුව පවුල් 375න් 300ක් සඳහාම වැසිකිලි නැහැ. එන ඔබ හිතාගන්න මේගොල්ලෝ කොහොමද ඒ අවශ්‍යතාව සපුරා ගන්නේ කියලා. ඊළඟට මේගොල්ලෝ ඉල්ලීමක් කළා පුස්තකාලයක් තියෙනවා. ඉතින් පුස්තකාලය ඒ බිල්ඩිම තියෙනවා, නමුත් ඒ කිසිම පොත් සහ වෙනත් දේවල් රාක් එහෙම නැහැ. ඒ නිසා ඉල්ලීමක් කළා පුළුවන් නම් පුස්තකාලය වෙනුවෙන් දෙමළ සහ සිංහල පොත් ලබා දෙන්න කියලා. ඒ වගේම අපේ කීප දෙනෙක් ස්වයං රැකියාවක් වෙනුවෙන් උදව් ඉල්ලුවා. ඉතින් ඒ තව එකක්. ඒ වගේම තව ඉල්ලීමක් කරා මේ ගොල්ලන්ට බෙහෙත් ගන්න මේ වෛද්‍යවරයෙක් නැහැ. يعني මුදල් වියදම් කරලා හරි බෙහෙත් ගන්න වෛද්‍යවරයෙක් නැහැ මේ ප්‍රදේශයට. මෙට කලින් ආපු වෛද්‍යවරු යම් යම් හේතු නිසා මෙහෙන් යන්න වෙලා තියෙනවා. ඉතින් කොහොම හරි උදව් කළ යුතු අපේම මිනිසුන් කොට්ටාසයක්. ඉතින් අපි පුළුවන් විදිහට උදව් කරමු. ඉතින් මේ තෙන්නකෝන් මහත්මිය මේ ප්‍රදේශයේ බාර ග්‍රාම නිලධාරීතුමිය. ඉතින් තෙන්නකෝන් මහත්මිය මොනවද කියන්න තියෙන්නේ? මගේ ගමේ ජනතාවට ඉතින් උදව්වක් කරන්න කියලා තමයි ඉල්ලන්න තියෙන්නේ හැමෝම වෙනුවෙන්. මෙච්චර දුරක් ඇවිල්ලා අද මගේ ගමේ කට්ටියත් එක්ක ඒලට තියෙන ගැටලු සාකච්ඡා කිරීම පිළිබඳ අපේ සිරිපාල මහත්මයාකෝ. ඔව් මේ මහත්මයා. ඉතින් මේ තමයි අපිට හම්බුන සිරිපාල මහත්මයා. ඉතින් අර ඉන්නේ කවුද? චන්ද්‍ර කුමාර්. ඔව් ඇත්තටම මේ සමහර කට්ටියට සිංහල භාෂාව බෑ. ඒතකොට චන්ද්‍ර කුමාර් මහත්මයයි සිරිපාල මාමයයි තමයි ඒගොල්ලෝ සංනිවේදනය කරලා දුන්නේ, භාෂා පරිවර්තනය කරලා. ඉතින් සිරිපාල මාමට මොනවද කියන්න තියෙන්නේ? අපි සතුටු වෙනවා මේ වාගේ ඉල්ලගෙන තුමාලා වෙල්ල මෙතන අපිත් එක්ක අපි අඩුපාඩු හොයාගෙන අපිට උදව් කරන කියලා කියපු නිසා අපි සන්තෝෂ වෙනවා, සතුටු වෙනවා. ග්‍රාහක මහත්තයා කරා තමයි මේක ආවෙත් මහත්තයලා ග්‍රාහක මහත්තයලා මම ස්තුති කරන කියනවා. ඉතින් ඔයගොල්ලෝ ඉල්ලුවේ විශේෂයෙන්ම වැසිකිලි පහසුකම් පානීය ජලයත් ඔයගොල්ලෝ ඉල්ලුවනේ. පානීය ජලයත් ඉල්ලුවා. හොඳයි. ගෙම් පුස්තකාලේ ඔබතුමා. ඉතින් මොනවද චන්ද්‍ර කුමාර මහත්තයා කියන්න තියෙන්නේ? බොහොම සතුට වෙනවා මේ වගේ දුප්පත් ගම්මාට ඇවිල්ලා මේ වගේ උදව් කරන්න හිතාගෙන ආපු ඔබ සැමටම අපේ ගම වෙනුවෙන් ස්තුතිය පුද කරමි. මේ මහත්මෙන් කිව්ව විදිහට මේ පොළොන්නරුව දිස්ත්‍රික්කයේ තියෙනවා දෙමළ පවුල් වැඩිපුර ජීවත් වන ගම්මාන 6ක්. ඒ ගම්මාන 6 එකක් තමයි මේ සොරිවිල. ඇත්තටම සොරිවිල කිව්වට මේකේ මුල් නම වෙලා තිබුණේ සොරිවිල. ඒකේ තේරුම බත් විල කියන එක. බත් විල. ඉතින් ඒක කාලය සමග භාෂාව වෙනස් වෙලා, වහර වෙනස් වෙලා සොරිවිල බවට පත් වෙලා තියෙනවා. කොහොම හරි උදව් කළ යුතු ප්‍රදේශයක්. ඉතින් අපිට පුළුවන් විදිහට අපි මේ ගමේ ඉන්න අපේම හිතවතුන් අපේම මිනිසුන් වෙනුවෙන් පුළුවන් දෙයක් කරමු කියන ඉල්ලීම කරන්න කැමතියි. ඔබ සමට ගොඩක් ස්තුතියි.